ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ අල ටොෆී එකක්. මේක මගේ තාත්තම්මගේ රෙසිපි එකක්. ඔයාලා මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. තඹපු අල ග්‍රෑම් 500යි, සීනි ග්‍රෑම් 700යි, වැනිලා කලරින්. දැන් මම පෑන් එකට සීනි ටික දාගෙන වතුර මේස හැඳි එකක් එකතු කරනවා. වතුර වැඩි කරගන්නේ නෑ. අපේ අල ටිකත් ඒකටම එකතු කරගන්නවා. අපි තලාගත්ත කරදමුංගු ටිකත් මේ වෙලාවටම මිශ්‍රණයට එකතු කරගන්න. දැන් අපි මද ගින්දරේ විනාඩි 15ක් විතර අපේ මිශ්‍රණය උපු වෙනකන් තියාගන්නවා. මම වැනිලා ටිකුත් එකතු කරනවා. දැන් මගේ මිශ්‍රණය උපු වෙගෙන ඇවිල්ලා තියෙන දැන් මම බෝල් එකකට දාගන්නවා. දැන් මේක සුදු පාට ඝන මිශ්‍රණයක් වෙනකන් විනාඩි 15ක් විතර හොඳට බීට් කරගන්න. දැන් අපේ මිශ්‍රණයෙන් භාගයක් තැටියට වත් කරගන්නවා. මගේ ඉතිරි මිශ්‍රණයට මම රෝස පාට දාගන්නවා. ඔයගලන්ට කැමති පාටක් දාගන්න පුළුවන්. දැන් මම මගේ රෝස පාට ලේයර් එකත් ඒක උඩින් දාගන්නවා. ටොෆි ටික හයි වේගෙන එනකොට අපි කෑලි කපා ගන්නවා. මේ අල ටොෆි එක හරිම රසයි. ඔයගොල්ලොත් හදලා බලන්න. මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.